PayPal channel INR BBE eBay කරන කෙනෙක් නම් මේ ටිකේ දකින්න ලැබෙන අහන්න ලැබෙන සතුටුදායක නෙමෙයි මේ අප්සෙට් වෙන ඇබ්‍රිවියේෂන් එක right හැබැයි මම දකින්නේ මේක opportunity එකක් විදියට හැම වෙලේම හිතන්න ඕනේ එහෙමනේ right මේක opportunity එකක් විදියට දකින්න මොකද්ද මේ opportunity එක ඇයි මේ ඇවිල්ලා තියෙන්නේ මොනවාද මේ තියෙන්නේ දැන් මේ වෙනකොට ගොඩාක් කට්ටිය දන්නව ඉතින් මොකද්ද කියලා දැන් ඇවිල්ලා දවස් කිහිපයක් කරනවා ඊයේ තමයි BBE කතාව ඉතින් දන්නව ඇති මොකද කියලා our resources දන්නව ඇති right upon evaluation of your recent transaction it comes to our attention that INR item not received rate එක ගොඩක් high තියෙන නිසා අයින් කරනවා එතකොට සමහර accounts තියෙනවා restrict වෙලා සමහර ඒවා තියෙනවා suspend වෙලා ඒතකොට restrict වුණේ වුණා මේ INR rate එක up වෙනවා මොකද ඔයා sell කරත් නැතත් ඔයාගේ පල්ලෙහාට යන්න ඒක up වෙන නිසා ඒතකොට restriction එක අයින් වෙනවා එහෙම තමයි හිතන්නේ එහෙම තමයි මේ යුක්තිය මොකද below standard එකේ තියෙන විදිහට තමයි INR rate එක තියෙන්නේ ඒතකොට මේක INR එක calculate වෙන්නේ මොකද කොහොමද INR rate එක calculate වෙන්නේ පටන් ගන්න දවසේ ඉඳන් තමන්ගේ account එකේ selling right ඇයි එහෙම දෙයක් දාලා තියෙන්නේ එතනට තමයි උත්තරයක් දෙන්න ඕනේ එහෙම දෙයක් දාලා තියෙන්නේ දැන් මේ ටිකේ ගිය ටිකේ කලින් accounts වික්කා ලංකාවේ එතකොට ඒ වල තියෙනවා issues එතකොට පරණ account අරගෙන sell කරනවා right එතකොට ඒ වල issues තියෙනවා ඉතින් මේ ඔක්කොම බලනවානේ eBay එකේ කට්ටිය ඔක්කොම බලලා තමයි මේ දේ මොනවද කියලා මතයකට එන්නේ එතකොට එතනදී ඇත්තටම අපෝ බෙල් එක අල්ල ගන්නවා වගේ තමයි කරලා තියෙන්නේ වෙන මොකක්වත් නෙවෙයි එතකොට මේකෙදි genuine sellersලා ඉන්නවා භාගයට භාගයක් කරපු කට්ටිය ඉන්නවා item යවන්න කට්ටිය ඉන්නවා ඔක්කොම ඉන්නවා හැබැයි ඔක්කොටම ප්‍රශ්නයක් තියෙනවද මේ ප්‍රශ්නේ තමයි මේ තියෙන්නේ එතකොට මේක genuine කරගෙන හරියට කරපු කෙනෙක්ට opportunity එකක් දෙන්න මම දකින්නේ ඇයි තාම අවස්ථාවක් දීලා තියෙනවනේ restrict කරලා විතරයි තියෙන්නේ එතකොට කෙනෙක්ට කියන්න පුළුවන් right මම එහෙම කරලා නැතුවයි මගේ වෙලා තියෙන්නේ හැබැයි pattern එකක් විදියට ඒගොල්ලෝ ඔක්කොම එක පැත්තට දානවා අපි ඔක්කොම suspect right මොන හරි crime එකක් වෙලා ඒකට කෙනෙක් හොයාගන්න බැහැ අපි ඔක්කොම suspect ලා තමයි ඉතින් ඒක තමයි මේ තියෙන්නේ ඉතින් කවුරුවත් හිත කලබල ගන්නවා මේව කරන්න අවශ්‍ය නැහැ මේවා මේ වගේ දේවල් වෙනවා කියලා කලින් channel එකේ කරලා තියෙනවා මගේ channel විතර නෙමෙයි තව කියලා තියෙනවා community post වල දාලා තියෙනවා Facebook post වල තව කට්ටිය කියලා දෙනවා මම විතරක් නෙමෙයි ඒවා අපි කනකට ගත්තේ නැති අවස්ථා තිබ්බා ඒවට මර්ධනය කරගන්න පුළුවන් අවස්ථාවට අපි ඒවා නොසලකා හැරියා ඉතින් ඒ වල ප්‍රතිඵල තමයි මේ භුක්ති විඳින්නේ මම දකින්නේ තාමත් දකින්නේ මේක ප්‍රතිඵලයේ අපිට හොඳයි කියන එක තමයි. ඒ කියන්නේ අපිට කියන්නේ කරන කට්ටියට හොඳයි. කිසි ගැටලුවක් නැහැ. right අන්තිමට කියලා දෙන්නේ the safety of our community is a priority for us. මේක priority එකක් තමයි ඉල්ලන්නේ. priority එකක් නිසා තමයි මේ දේ කරන්නේ. හරිද? right. BBE මේක තමයි හරියටම pinpoint කරලා ඒගොල්ලෝ කරලා තියෙන දේ. හරියටම කරලා තියෙනවා. වෙන කිසිම දෙයක් ගැන උත්තරයක්වත් අපිට දී ගන්න බැරි වෙනවා. right eBay regularly conducts regulation of sellers කරන එකේදී bad buy experience එකක් තියෙනවා නම් තමයි issue එක තියෙන්නේ මොනවාද bad buy we have noticed the significant number of eBay buyers have had extremely bad buying experience when transacting with your buyer bad experience මොනවාද bad experience එක buyer filed a dispute under item not as described අපි item එකක් දානවා ඒක යවන්නේ වෙන එකක් ගොඩක් process වලට අපි කට්ටිය කරන්නේ හරි ඔන්න උත්තරේ buyer returned the item and gave a return reason that indicates item not as described sorry item එක describe කරපු විදිහටම නැහැ ඒක ඕනම එකක් වෙන්න පුළුවන් සමහරවිට අපි යවන item එක අලියකින් හරි කොහෙන් හරි ඒක වෙනස් වෙන්න පුළුවන් එහෙම දෙයක් වෙන්න පුළුවන් එතකොට හැබැයි තාමත් ගන්නේ අපිත් suspect කෙනෙක් විදිහට තමයි මොකද මේ විදිහට බලන නිසා මේ ඔක්කොම වෙනස් කරන්න පුළුවන් community එක හරියට ගොඩනගෙනවා නම් ඒ සම්බන්ධ වීඩියෝ දෙකක් මම කලින් නම් මේකෙත් කියනවා ඒ වීඩියෝස් දෙකත් එක්ක කොහොමද යන්නේ කියලා. හරි. Seller cancel the transaction because you are no longer had the item or the item was never shipped. මේවත් වෙනවා. ship කරන්න නැහැ. payouts එක ගත්තා ගියා. ඒකනේ ගොඩාක් post තියෙන්නේ ඒකනේ. right. ඉක්මනට payout release වෙන ඒවා මොනවද? ඕන ගාණක් අද ගන්නවා. සිල්ලර කඩේ මිලදී ගන්නවා වගේ. right. ඉතින් ඒවා එච්චර යන්නේ ඇයි? එච්චර මොනවද කරන්නේ? ඒකට ඒ කරලා ලංකාවට මොකද වුනේ? ලංකාව විතර නෙවෙයි පිටරටත් කරනවා. ඒ හැබැයි ලංකාව කියන්නේ යූසර්ස්ලා පොඩි ගාණක් ඉන්න රටක්. ජනගහනයත් පොඩ්ඩක්. right? ඉතින් සමහර කට්ටිය තරහ වෙන්න පුළුවන්.
තරහ වුණා මොනවා කරා මේක සර්වයිව් වෙන්න කෙනෙක් ඉන්න කොහොම හරි සර්වයිව් වෙන්න බෑ. right ඉතින් ඒක සර්වයිව් වීමට වඩා opportunity එක විදිහට මම දකිනවා මොකක්ද කියලා. ඉතින් මේ කියලා තියෙන දේවල් ටිකත් හරියට නිසියාකාරව ඔයගොල්ලෝ උට දා ගන්න ඕන. පෙනෙයි මේ හරියටම points එක කාටද කියලා තියෙන්නේ මොන වගේ කරමු කට්ටියද කියලා. right buy left details error rate score of 1 2 or 3 item describe කරලා කියනවා ඒකේ low rating එක. buy neutral or negative feedback එකක් කියලා තියෙනවා. eBay community protect කරන්න BBE එක අපි මේක involve කරලා තියෙනවා කියලා තමයි කියලා තියෙන්නේ. We regret to inform you that your eBay account has been restricted. restrict කරලා තියෙන්නේ suspend කරලා නෙමෙයි. මෙන්න මේක තමයි chance එකක් තියෙන්නේ. you're selling මේ වගේ දෙයක් කියලා දෙන මම පොඩි advice එකක් දෙන්නම්. මේක ඇවිල්ලා තියෙනවා නම් ඔයා ඉන්න කිසිම දෙයක් නොකර මාසයක්වත් right restrict වෙලා තියෙනවා. ඒ restriction එක lift වෙයි. කිසිම ගැටලුවක් නැතුව. restriction ඇවිල්ලා නැති. ඒත් මේ වගේ දෙයක් information already තියෙනවා නම් you are in the safe side. ඔයා safe පැත්තේ ඉන්නේ. එහෙනම් හරි process එකට කරන්න. speed pack policy එකත් එක්ක ඉස්සරහට යන්න. speed pack කියන එක paid service එකකදී e-pal එකෙන් දෙනවා. ඒක අපෙන් ගන්න ඕනේ නැහැ. වෙන කවුරු එකක් කරනවා. එතනින් හරි ගන්න. ප්‍රශ්නයක් නැහැ. හැබැයි e-pal එකේ community එකක් හදනවා. ඒ community එක හදන එකට කට්ටියක් දුතුලක් තියෙනවා already. ඒගොල්ලෝ කියනවා. ඒක පිටට එන්නේ නැහැ. ඒ පිටට දෙන්නෙත් නැහැ. Because I value my associate value, e-pal value the community. Right? හරි. එතකොට මේකේ තියලා දෙනවා restrict කරලා නම් ඔයාලට list කරන්න බෑ, මොකුත් කරන්න බෑ. payout hold කරලා තියෙනවා. ඉස්සර payout hold කරේ නෑ Payoneer ඇතුලේ. දැන් ඒකත් payout ටික hold කරනවා. ඒ කියන්නේ වංගු ගහන්න දැන් ගොඩක් සීමිතයි. සීමිත නෑ කරන්න බෑ අපි කවුරු වංගු ගන්න තරම් කවාගෙන අයියෝ මේ මොනවද කියලා. ඉතින් මේක ඇත්තටම හරියට කරපුගෙනට දුකක් සහ කේන්තියක් තියෙනවා. හැබැයි මේක වැරදිට කරපුගෙනට මේක ඒක තව එක්ස්පීරියන්ස් එකක් පමණයි. එයා මූව් වෙනවා තව platform එකකට හරි. තව නැත්තම් income source එකකට. නැත්නම් මේකෙන් තව රින් ගන්න පුළුවන් තරකට මූව් වෙලා ඒක කරයි. ඒකේ ආගේ ජීවිකාව වෙන්නේ. හැබැයි හරි ජීවිකාවක් කරපුගෙනට ඒක ගැටලු සහගත තත්ත්වයක්. හැබැයි ගැටලු සහගත වෙන opportunity එකක් විදිහට දැකලා ඉදිරියට එන්න කරන්න පුළුවන්. heads up with the opportunity. මේ opportunity එක ඉදිරියට යන්න පුළුවන්. eBay එකෙන්ම කියනවා speed pack එක කරන්න කියලා. දැන් අපි China වලින් ship කරමු කට්ටිය විදිහට අපි දකින්නේ ඒකනේ අපි US එකත් කරා. US accounts අදරත් තියෙනවා. මේ වගේ issue එකක් ඇවිල්ලා නැතුව කරන් යන. මම handle කරන accounts උත් තියෙනවා. ඒවා okay කරන් යන්න පුළුවන්. හැබැයි මොන වෙලාවෙ ඉද දන්නේ නැහැ. හැබැයි මේක opportunity එකක් speed pack එක කරන්න පුළුවන්. මොකද speed pack එක කරන්න පුළුවන්. e-pal එකෙන් channel එකෙන් දැම්ම videos දෙකක් හොඳට explain කරලා පළවෙනි යටින් තියෙන video එකේදී explanation එකක් තියෙනවා හොඳට. කෙනෙක්ට එක join වෙනවා නම් මේක බලන්න. බලලා දෙවෙනි video එකට යන්න. ගිහිල්ලා එතන තියෙනවා fact sheet එකක්. මම fact sheet එක මේකෙන් දාන්නවා. fact sheet එක සහ Google form එක. ඒක fill කරන්න. කෙනෙක් කියනවා නම් Google form එක fill කරා ආවේ නැත්තම් එහෙනම් ඔයා මේකේ පල්ලෙහා තියෙනවා email එකක්. email address එක ඒක direct එවන්න. ඒ Google Sheet එකේ තිබ්බ ප්‍රශ්න හතරට උත්තරත් එක්ක වෙන කිසිම දෙයක් නෙමෙයි. ඔයා එනවා නම් ඒකට තියෙන fact sheet එක කියවලා මේකේ explanation එක ඔලුවට අරගෙන ඒකට agree නම් විතරක් එන්න නැත්නම් ඉන්න එපා. ඒක වාය කාලෙත් අපිට දෙන්න අපේ කාලේ අපිට දෙන්න. මේකට ආවට පස්සේ තමයි තේරෙන්නේ කොහොමද කියලා. දැන් already join වෙලා ඉන්න කට්ටිය already ship කරලත් ඉවරයි. ඔක්කොම නෙමෙයි සමහර කට්ටිය එනවා. ඉතින් තියෙන benefit මොනවද කියලා උඩ වීඩියෝ එකේ තියෙනවා. වීඩියෝස් දෙකම බලලා තීරණයකට එන්න. මේකේ මේ ඉනිටේෂන් එකක් කියලා අනේ එන්න මේක කරන්නේ මේ Tamanට කැමති නම් එන්න නැත්තම් වෙන ඕන විදියකට ඕන කෙනෙක් එක කරන්න හැකියාව තියෙනවා. ඒ වගේ මම කියන්නේ e-pal එකම කරනවා කියලා ඊට කරන හොඳ කට්ටිය ඇති. එතනට කියලා කරන්න. හැබැයි e-pal එකෙන් හොඳ community එකක් build කරනවා. ඒ 10 දෙනෙක් හිටියත් ඒ 10 දෙනා ශ්‍රී ලාංකික account 10ක් විදියට හොඳ තැනකට ගන්න පුළුවන් හැකියාව කියන එක විශ්වාස කරන්න පුළුවන්කමක් තියෙන්න ඕන ඒන කෙනාට. අපිටත් ඒක තියෙනවා. right ඒක opportunity එකක් විදිහට දකින්න වීඩියෝ එකකින් කැලලා කරගෙන කිව්වෙත් ඒකයි මේක අවශ්‍යතාවය තියෙන කෙනෙක්ට එන්න පුළුවන්. එතකොට INR BBE මේ දින රේට්ස් එක නොදැනුවත්වම අඩු වෙයි. නොදැනුවත්වම නැති වෙයි. මොකද ස්පීඩ් පැක් වලින් යවනවා නම් item not receive case එන්න විදියක් නැහැ. ඒක යා යුතුමයි. දවස් 12ක. උපරිම. right එතකොට BB buy bad experience තියෙන විදියක් නැහැ. කොහොමදක් තියෙන විදියක් නැහැ. item එකක් මොන හරි වුණොත් අපේ අදාළ කෙනා එකට liability එකක් තියෙනවා. එයා responsible. එහෙම දෙයක් කරන්න යන්නේ නැහැ. ඉතින් මේ දේවල් ටික 100% guarantee විදිහට කියන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් වෙන්නේ
එකක් නැතුව කරගන්න පුළුවන්. ඉතින් ඒකයි කිව්වේ ආයි කියන්නේ එකයි opportunity එකක් විදිහට දකින්න. ඊපල්ල එක විතරක් නෙමෙයි ඕන තරකින් කරනවා නේ. එතනට ගිහිල්ලා join වෙලා හරි විදිහට කරන්න. මේකෙදි වංගු නැත. මේකෙදි account විකිනීම නැත. accounts item යවීමේ නවවා payouts ගැනීමේ හැකියාව නැත. ඒ කියන්නේ උත්තර, ඒ කියන්නේ explanation මෙන්න මේ videos දෙකේම තියෙනවා ඒ දෙකක් බලන්න. right එතනින් මම නවතින්න කැමති මේ කැපිටල් ජොයින් ගන්න පුළුවන්. INR BBE ගැන බැලසක සංකා තියාගන්න එපා. හරියට කරනවා නම් මේකෙදි තව එක මැසේජ් එකක් දෙන්න. දැන් කෙනෙක්ට ඇවිල්ලා නැතුව තියෙනවා නම් already right මට මෙහෙම ආවේ නෑ මොකද්ද කරන්නේ? item list කරන එක සතියක් වගේ තියන්න පොඩ්ඩක්. list කරන්න එපා. අපි මාස ගණන් list නොකර හිටියනේ. පුළුවන් තරම් China වලින් යන දණකට යන්න try එකක් දෙන්න. මොකද කලින් ඔය කරන්න පුළුවන් නිසා. අනික eBay එකෙන් allow කරන නිසා. right ඒ ටිකත් එක්ක යනවා දෙන්න. උඩට දාගත්ත කියලා හිතනවා. Good luck. Think wise, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Our sister channel ki bell hub. Yaksha Care channel එක දෙනවා. Anthony channel එක දෙනවා. මේ හැම එකටම එකතු වෙලා ගන්න පුළුවන් දේ අරගෙන ඉන්න වෙන්න. All the very best. Bring more Sri Lanka. Happy selling.